අපේ ෂොප් එකේ එළන දැල් තියෙනවා. මුදලාලි කියයි මේ වගේ මිල ගණන් කොහොමද මේ ගන්න තියෙන්නේ, කට්ටියට කැමති කෙනෙක්ට ඇවිල්ලා ගන්න පුළුවන්. මේකේ එළන දැල් මේ ඔක්කොම තියෙන එළන දැල්. මේකේ සාමාන්‍ය එක එක සයිස් තියෙනවා. පොඩි සයිස් මේ පොඩි කොටුව එක. පොඩි පොඩි බට්ට මාර අල්ලන්න එහෙම මේ කට්ටිය එල්ලනවා. අනිත් එක මේ ලොකු සයිස් එක ලූලුන්ට තෙපිලි ලොකු මාළුන්ට එහෙම කට්ටිය මේක අරන් යනවා. දෙක දෙක හමාර දෙකයි තුන් කාල වගේ. අනිත් එක මේක ඊටත් වඩා පොඩ්ඩක් දෙකටම අතරින් තියෙන සයිස් එක මේක. එහෙම එක එක සයිස් අපි ගාව තියෙනවා. දැන් මේවා වැඩිපුර යන සයිස් තමයි අපි හදලා තියෙන්නේ. මේක අඟල් දෙක හමාර, අඟල් දෙක, අඟල් දෙකයි කාල, අඟල් දෙක, දෙකයි දෙකයි තුන් කාල. ඒ වගේ සයිස් තමයි වැඩිපුර හදලා තියෙන්නේ. ලොකු සයිස් එහෙම අපි හදනවා අඩුයි. ඒ දන්නවා ඒක ඉතින් පීස් අරන් කට්ටිය හදා ගන්නවා එයාලට ඕන විදියට. ඒ හින්දා අපිට යනවා අඩු හින්දා, ෆාස්ට් මූවිං එකක් නැති හින්දා අපි ඒව හදන්නේ නෑ. පොඩි සයිස් ඔක්කොම හදනවා අපි. මේ තියෙන්නේ මේවා හැම මේ බලන්නකෝ. මේකේ තනි වෙලුව, වෙලු දෙක. අනිත් එක මේකේ විශේෂත්වයක් තියෙනවා මේ නූල චූටි වෙන තරමට මාළුව පැටලෙනවා වැඩි. නූල ඝනකම වෙනකොට මාළුව පැටලෙනවා හොරයි. එහෙම එකක් තියෙනවා. අනිත් එක මේ දැන් ඔක්කොම හදලා තියෙන ක්වොලිටි වලටම වැඩියෙන් බුරලා දාලා තමයි හදලා තියෙන්නේ. පීස් එකකින් හදපුවා. වැඩියෙන් බුරලා දාලා හදලා තියෙන රුපියල් 8500යි, 7500යි, 9500යි එක එක ගණන් වලට. ඒකේ ප්‍රයිස් එකේ සාමාන්‍යයෙන් පීස් එක කෝස්ට් වෙන ගාණත් එක්කම අපි පොඩි ගාණක් තියලා තමයි මේක දෙන්නේ. ලොකු ගණන් කියන්නේ නෑ. ඒ හින්දා සාමාන්‍යයෙන් රුපියල් 8500, 9500ට එහෙම මේකේ ඕන එකක් ගන්න පුළුවන් කට්ටියට. ඒ හින්දා මේක උසක් තියෙනවා අඩි 7, 8, 9, 10 එහෙම එක එක උස තියෙනවා. ඇස් ලොකු වෙන්න ලොකු වෙන්න උසත් වැඩි වෙනවා මේකේ. ඕන කට්ටිය ඉන්නවා නම් අපි සම්බන්ධ වෙන්න, අපි කතා කරන්න. ඩිස්කෝ දැල් ඕන නම් ඒකත් අපිට දෙන්න පුළුවන්. ඔයාලට ඕන උසකට ඕන විදිහට අපිට හදලා දෙන්නත් පුළුවන්. අපිට ඉබ්බාගම ආදර්ශ මහා විද්‍යාලය ඉස්කෝලේත් එක්කම තියෙන අපේ කඩවල් දෙකම අපිව සම්බන්ධ වෙන්න WhatsApp හරහා අපිව සම්බන්ධ වෙන්න 078 නම්බරේ අපි WhatsApp ඉන්නවා. 074 එකෙත් ඉන්නවා. අනිවාර්යෙන් අපිව සම්බන්ධ වෙන්න. සම්බන්ධ වෙලා ඔයාලට ඕන විදිහට හදලා දෙන්න පුළුවන්. තංගුස් දැල් අපි කරන්නේ නෑ. තංගුස් දැල් කවුරුත් ඉල්ලන්න එපා. අපි කරන්නේ නයිලොන් විතරයි. නේද?.